ආයුබෝවන් ඔයගොල්ලෝ හැම දෙනාටම ටික දවසකට පස්සේ තමයි අපි හම්බුනේ. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා quick app review එකක්. ඒ තමයි CPU Z නැත්නම් CPU Z කියන ඇප් එක. ඔයගොල්ලෝ හැමෝම වගේ මොබයිල් ෆෝන් පාවිච්චි කළාට ගොඩක් දුරට ඒවායේ තියෙන හાર્ඩ්වෙයාර් ඉන්ෆර්මේෂන්, සොෆ්ට්වෙයාර් ඉන්ෆර්මේෂන් පිළිබඳ වැඩි දැනුමක් ගොඩක් දෙනෙක්ට නෑ. අපි මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරනකොට ඒවායේ තියෙන හાર્ඩ්වෙයාර් ඉන්ෆර්මේෂන් පිළිබඳව දැනුමක් තියෙන එක ගොඩක් වැදගත්. මොකද අපි අපේ ෆෝන් එක කවදා හරි අප්ග්‍රේඩ් කරනවා නම් වෙනත් ෆෝන් එකකට අපේ දැනට තියෙන ෆෝන් එකේ තියෙන හાર્ඩ්වෙයාර් ස්පෙසිෆිකේෂන් ගැන දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත් අලුත් ෆෝන් එකකට යද්දි. ඉතින් අපේ ෆෝන් එකේ තියෙන හાર્ඩ්වෙයාර් ඉන්ෆර්මේෂන් එකම තැනකදී බලා ගන්න පුළුවන් හොඳම ඇප් එකක් තමයි මේ CPU-Z කියන්නේ. අද අපි බලමු මේ CPU-Z app එක ගැන. මේ CPU-Z කියන සොෆ්ට්වෙයාර් එක මුලින්ම රිලීස් වුණේ PC වලට. පසු කාලීනව තමයි මොබයිල් ෆෝන් වලටත් ඇප් එකක් විදිහට රිලීස් වුණේ. මේ CPU-Z කියන ඇප් එක Android වගේම iPhone වලට කියන දෙවර්ගයටම රිලීස් වෙලා තියෙනවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Android phone එකක් එක්ක මේ CPU-Z භාවිතා කරන ආකාරය. ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ Android phone එකෙන් Google Play Store ගිහිල්ලා CPU-Z කියලා සර්ච් එකක් දාන්න පහසුවෙන්ම මේ ඇප් එක හොයාගන්න පුළුවන්. ඒකල් ඉඳන් ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගන්න. CPU-Z app එකේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි මුලින්ම ඔයගොල්ලන්ට දකින්න හම්බ වෙන්නේ. CPU-Z app එක ඕපන් කරගත්තට පස්සේ ඒක ඉහළින්ම දකින්න ලැබෙනවා ලෝගෝ එකත් එක්ක ඔයගොල්ලන්ගේ ප්‍රොසෙසර් ඉස්සර වර්ගය සහ ප්‍රොසෙසර් ස්පීඩ් එක ගැන. මගේ දුරකථනයේ නම් තියෙන්නේ Qualcomm Snapdragon කියන ප්‍රොසෙසර් එකක්. 1.21 GHz speed එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා කෝස් ගාන, කෝස් හතරක් තියෙනවා. ප්‍රොසෙසර් ආකිටෙක්චර් එක ගැන සඳහනක් තියෙනවා. ප්‍රොසෙසර් එකේ නැනෝමීටර් ගාන ගැන සඳහනක් තියෙනවා. ප්‍රොසෙසර් එකේ ක්ලොක් ස්පීඩ් එක පිළිබඳ සඳහනක් තියෙනවා. එතකොට CPU එකේ කෝස් හතර දැනට වැඩ කරන ස්පීඩ් එක පිළිබඳව සඳහනක් තියෙනවා. CPU එක කොච්චර ලෝඩ් වෙලාද කියලා ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට GPU එක ගැන සඳහනකුත් තියෙනවා. මේ වින්ඩෝ එකේදී ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්නේ ඔයගොල්ලෝ අලුත් ෆෝන් එකකට යනවා නම් ඔයගොල්ලන් දැනට තියෙන ප්‍රොසෙසර් එකේ ස්පීඩ් එක පිළිබඳව සඳහනක් තියෙන එක. ඔයගොල්ලන්ට පුළුවන් මේ ස්පීඩ් එකට වඩා වැඩි ස්පීඩ් එකක් තියෙන ෆෝන් එකකට ඊළඟ පාර මූව් වෙද්දී යන්න. අපි ඊළඟ ටැබ් එකට ගියොත් ඊළඟ ටැබ් එකේ අපිට දැක ගන්න ලැබෙනවා උඩින්ම ෆෝන් මොඩල් එක. මගේ ෆෝන් එක නම් Motorola Moto E කියන ෆෝන් එක. ඊළඟට ෆෝන් එකේ බ්‍රෑන්ඩ් එක Motorola. ඊළඟට බෝඩ් එක ගැන සඳහනක් තියෙනවා. ඊළඟට වැදගත් දෙයක් තියෙනවා ෆෝන් එකේ ස්ක්‍රීන් සයිස් එක. මගේ ෆෝන් එකේ නම් 4.5 inches. ඊළඟට තමයි ස්ක්‍රීන් රෙසොලූෂන් එක පිළිබඳ සඳහනකුත් තියෙනවා. ඊළඟට ෆෝන් එකේ ඩයිමෙන්ෂන් එක පිළිබඳ සඳහනක් තියෙනවා. ෆෝන් එකේ වේට් එක ගැන සඳහනක් තියෙනවා. ඊට පස්සේ තව වැදගත් දෙයක් තමයි ෆෝන් එකේ ටෝටල් RAM එක. මේ ෆෝන් එකේ ටෝටල් RAM එක විදිහට සඳහන් වෙන්නේ මෙගාබයිට් 898ක්. ඒකෙනුත් අවైలබල් RAM එක පිළිබඳව දැන් සඳහනක් තියෙනවා මෙගාබයිට් සාමාන්‍යයෙන් 240ක් වගේ. ඒ ගාන තමයි මට දැනට ෆ්‍රී RAM එක විදිහට යූස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන තියෙන ෆ්‍රී RAM එක පිළිබඳව බලලා ඔයගොල්ලෝ අලුත් ෆෝන් එකකට යද්දි කොච්චර RAM එකක් තියෙන ෆෝන් එකකට යා යුතුද කියලා තීරණයකට එළඹෙන්න. එතකොට ඒ වගේම තමයි ෆෝන් එකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එක. මේ ෆෝන් එකේ නම් ඉන්ටර්නල් ස්ටෝරේජ් එක 5GB වගේ තමයි තියෙන්නේ. ඒකෙනුත් දැනට අවైలබල් ස්ටෝරේජ් එක විදිහට තියෙන්නේ 1GB. එතකොට මේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එක ගැන කතා කරනවා නම් ෆෝන් එකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එක ගොඩක් වැදගත් අපිට ඇප් ඉන්ස්ටෝල් කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේ ෆෝන් එකේ දැනට 1GB වගේ තමයි ෆ්‍රී තියෙන්නේ. ඒ අනුව ඔයගොල්ලන්ට අලුත් ෆෝන් එකකට යද්දි මීට වඩා වැඩි ඉන්ටර්නල් ස්ටෝරේජ් එකක් තියෙන ෆෝන් එකකට යන එක වැදගත්. අපි ඊළඟ ටැබ් එකට ගියොත් ඒ ටැබ් එක තමයි සිස්ටම්. ඒකේ මුලින්ම තියෙනවා Android version එක. මේ ෆෝන් එකේ නම් Android 5.1. ඒ වගේම තමයි API level, boot loader ඔහොම ඔහොම කියලා කීපයක්ම තියෙනවා. ඒකේ අන්තිම හරිය තියෙනවා root access කියලා. මේ ෆෝන් එකේ නම් දැනට root access නෑ. ඊළඟට තියෙනවා system uptime. System uptime එක 24 days කියලා තමයි සඳහන් වෙන්නේ මගේ ෆෝන් එකේ. ඒ කියන්නේ ෆෝන් එක ඔන් කළා දැනට කොච්චර දවසක් තිබුණද කියන දේ තමයි මෙතනින් සඳහන් වෙන්නේ. අපි ඊළඟ ටැබ් එකට ගියොත් ඒ ටැබ් එක තමයි බැටරි. බැටරිය පිළිබඳ විස්තර තමයි මේ ටැබ් එකේ තියෙන්නේ. බැටරි හෙල්ත් එක ගුඩ් කියලා තියෙනවා. බැටරි ලෙවල් එක 100% වෙලා තියෙනවා. ඊට පස්සේ පවර් සෝස් එක AC charger කියලා තියෙනවා. ඒ කියන්නේ මේ මගේ ෆෝන් එක දැනට චාර්ජර් එකට හයි කරලා තියෙන්නේ. ඒකයි ඒ. ස්ටේටස් එක බැටරි ෆුල්. බැටරි වර්ගය ලිතියම් අයන් කියලා තමයි සඳහන් වෙන්නේ මගේ ෆෝන් එකේ නම්. ඊළඟට බැටරි ටෙම්පරේචර් එක 35.2 කියලා තමයි තියෙන්නේ. බැටරි වෝල්ටේජ් එක තියෙනවා. බැටරි කැපැසිටි එක තියෙනවා මිලි ඇම්පියර් හවර්ස් වලින්. ඔන්න ඔහොම තමයි ඊළඟට බැටරි කියන ටැබ් එකේ අපිට දකින්න ලැබෙන්නේ. අපි ඊළඟ ටැබ් එකට ගියොත් තර්මල් කියලා තමයි සඳහන් වෙන්නේ. මේ ටැබ් එකෙත් අපිට දකින්න ලැබෙනවා ෆෝන් එකේ එක එක තැන් හීට් වෙන ප්‍රමාණයන් පිළිබඳ සඳහන් විස්තර කිහිපයක්. ඊළඟට අපිට දකින්න ලැබෙනවා සෙන්සර් කියලා ටැබ් එකක්. මේ ටැබ් එකේ අපිට දකින්න ලැබෙන්නේ ෆෝන් එකේ දැනට තියෙන සෙන්සර් මොනවද කියලා. උඩින්ම තියෙනවා ඇක්සලරෝමීටර් එක. එතකොට දෙවෙනියට තියෙන ඇම්බියන්ට් ලයිට් සෙන්සර් එක ගැන. ඊළඟට තියෙනවා තුන්වෙනියට ප්‍රොක්සිමිටි සෙන්සර් එක ගැන. ඊට අමතරව තවත් සෙන්සර්ස් කිහිපයක්ම සඳහන් වෙනවා. මේ ආකාරයට තමයි ඒ ටැබ් එකේ තියෙන සෙන්සර්ස් පිළිබඳ සඳහනක් තියෙන්නේ. ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන සෙන්සර් පිළිබඳව දැනුමක් නැත්නම් මොනවද ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන සෙන්සර් කියලා දැනගන්න මේ ඇප් එක ඉන්ස්ටෝල් කරලා බලන්න. හොඳයි, ඔන්න ඔහොම තමයි මේ ඇප් එකෙන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන විස්තර බලාගන්නේ. ඔයගොල්ලොත් දාලා බලන්න CPU-Z app එක දාලා ඉඳන් ඔයගොල්ලන්ගේ අත්දැකීම් අපිත් එක්ක බෙදා ගන්න පහළ කමෙන්ට් කරලා. එහෙනම් අපේ ක්වික් ඇප් රිවිව් එක අදට ඉවරයි. අපි නැවත දවසක හමු වෙමු. සුබ දවසක්.